එවන් ඔන්න ඉතින් අරගෙන අලුත් වීඩියෝ එකක්. අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ කලින් දැක්කා වගේ ලස්සන ෆොටෝ එකක් Lightroom එකෙන් එඩිට් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මම හිතනවා ඉස්සරහට Lightroom ෆොටෝ එඩිටින් වීඩියෝස් කරන්න දෙක තුනක්ම ඒ වගේම තමයි තව ඉස්සරහට බීට් ෂේක් වීඩියෝ එහෙම මට කරන්න අදහසක් තියෙනවා. ඉතින් අපි වැඩි කතා කරන්නේ නැතුව යමු වීඩියෝ එකට. ඉතින් මම මුලින්ම කියන්න ඕනේ මම Lightroom mod app එකක් නෙමෙයි use කරන්නේ. නිකන් Play Store එකෙන් download කරලා තමයි මම පාවිච්චි කරන්නේ. ඉතින් මුලින්ම Lightroom open කරගන්න. ඊට පස්සේ මෙන්න මේ plus icon එකක් තියෙන image icon එකක් අන්න ඒක උඩ click කරන්න. ඊට පස්සේ ඔයගේ gallery එකේ තියෙන images videos වගේ දේවල් මෙතනට එනවා. ඉතින් මම මෙතනට මගේ ෆොටෝ එකක් add කරගන්නවා. හරි ඉතින් මෙතනට ඔන්න image එකක් add වුණා. ඔයාලට මෙතනට ආවේ නැත්නම් මෙන්න මේ මෙතන all photos කියන එක උඩ click කරලා එන්න පුළුවන්. ඉතින් මම මේ add කරගත්ත image එක උඩ click කරනවා. හරි. ඉතින් මුලින්ම ඔයාලා මෙන්න මේ icon එක උඩ click කරන්න. ඊට පස්සේ මෙන්න මේ exposure කියන එක ඍණ 0.35ක් වෙනකන් දාගන්න ඕනේ ඔයාලා. We will rise up and we follow the path that we believe in. No, we're not gonna stop until we reach it. Oh, all you need to know is that we're holding on. ඉතින් දැන් මෙන්න මේ contrast කියන එක 9කට දාගන්න ඕනේ. ඊට පස්සේ highlights කියන එක 16කට දාගන්න ඕනේ. shadows කියන එක 15කට දාගන්න ඕනේ ඍණ 15කට. ඊට පස්සේ whites කියන එක 14කට දාගන්න. blacks ඍණ 24කට දාගන්න ඕනේ. ඊට පස්සේ ඒ icon එකටම පල්ලෙහා තියෙන icon එක උඩ click කරන්න. ඊට පස්සේ මෙන්න මේ temp කියන එක ඍණ 15කට දාගන්න. හරි. ඊට පස්සේ මෙන්න මේ tint කියන එක 11කට දාගන්න. ඊට පස්සේ vibrance කියන එක 12කට දාගන්න. ඊට පස්සේ saturation කියන එක ඍණ 14කට දාගන්න. හරි. ඊට පස්සේ මෙන්න මේ icon එක උඩ click කරන්න. ඊට පස්සේ මේ red එකේ luminance එක දාගන්න ඕනේ ඍණ 16කට. orange color වල saturation එක දාගන්න ඕනේ ඍණ නිකන් ඉන්න නෑ 14කට දාගන්න ඕනේ. luminance එක දාගන්න ඕනේ 13කට එකේ. ඊට පස්සේ yellow color වල saturation එක දාගන්න ඕනේ 94කට.
පස්සේ hue එක HUE හරියට ප්‍රනවුන්ස් කරාද නම් දන්නේ නැහැ. ඒක දාගන්න ඕනේ 83කට. ඊට පස්සේ ලුමිනන්ස් එක දාගන්න ඕනේ 87කට. When you think that you lost, oh, I will take your hand and we'll rise up from the dust. Oh, ඒ green වල hue එක 65යි. don't be afraid to show what we're going for. This is what we know. Here we come back to life, we're still breathing, standing up everybody. saturation එක වෙන 28යි. All you need to know is that we're holding on. Even if we fall, we will rise up and we follow the path that we believe in. පස්සේ luminance එක වෙන 20යි. All you need to know is that we're holding on. We rise up from the ඊට පස්සේ blue color වල hue එක 60ක් දාගන්න ඕනේ. luminance එකත් ඉතින් රින 100ක් දාගෙන ඊට එහා පැත්තේ තියෙන dark blue color එකේ luminance එක දාගන්න ඕනේ රින 36කට. ඊට පස්සේ purple color වල saturation එක හදාගන්න ඕනේ රින 23කට. හරි. ඊට පස්සේ මේකේ done කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න මේ icon එක උඩ click කරන්න. මේකේ clarity කියලා තියෙන එක 5කට දාගන්න. all you need to know is that we're holding on. Even if we fall, we will rise up and we follow the path that we believe ඊට පස්සේ ඊට පල්ලෙහා තියෙන එක 10කට දාගන්න. that we're holding on. We rise up from the ඊට පස්සේ මේක රින 33කට දාගන්න ඕනේ ඊට පල්ලෙහා තියෙන එක. දැන් මේ කියන ගණන් වලටම දාගන්න ඕනේ නැහැ. ඒ ඊට ආසන්න ගණනක් දාගත්තත් ඇති. mid point එක දාගන්න ඕනේ 61කට. ඉතින් මෙන්න මේ විදිහට චුට්ටක් ලස්සනට මේකේ background එක වෙනස් වෙලා ලස්සන විදිහට ෆොටෝ එක edit වුණා කියලා ඔයාලට පේනවා. ඊට පස්සේ හරි ඉතින් දැන් මේක save කරගන්න මෙන්න මේ share icon එක උඩ click කරන්න. ඊට පස්සේ save to device කියලා දෙන්න. එතකොට ඔයාලගේ image එක export වෙලා gallery එකේ ලස්සනට තියෙනවා. ඉතින් හිතනවා මේ වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා. තේරුණා නම් like කරන්න, comment කරන්න, share කරන්න. මොනවාරි ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට පුළුවන් මගේ Telegram group එකේ Telegram account එකට message කරන්න. අනිවාර්යෙන් message කරද්දී edit එක ගැන තියෙන ප්‍රශ්නයක් විතරක් කියලා message දාන්න. අනිවාර්යෙන්ම මම reply කරනවා. එහෙනම් ඉතින් අපි ආපහුමත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.